Hello friends and girls and boys. ඉතින් අදත් මං SL Nature and Genius channel එකෙන් ආවේ ගොඩක් කට්ටිය බලන් ඉන්න how to make AI thumbnails. ගොඩක් කට්ටිය මේ ඉස්සර නම් ඒක වෙන ගේමක් ගහලා අර කැන්වාස් වලින් හදලා හදලා දැන් අපිට ඒව ඕනේ නෑ. අපිට දැන් Gemini ඉන්නවා. ඒ අයියාගෙන් අපි දැන් වැඩක් ගමු. ඉතින් අපි පළවෙනියට අපේ Gemini open කරගන්න ඕනේ. මෙන්න මේ වගේ මේකකින් ඉන්නේ. ඉතින් එයාව අපි Gemini open කරාම මට තප්පරයක් දෙන්න. ඩේටා ඔන් කරා. අපි මේ පාට දාගමු. ඉතින් අපි Gemini වල තමා දැන් ඉන්නේ. ඉතින් අපේ නමත් පේනවා. ඊට පස්සේ අපි දැන් කරන්න ඕනේ මෙතන අපේ ප්ලස් එක නෙමෙයි ඔබන්න ඕනේ. අපි මෙතන අපේ සොරි අපි සර්ච් කරගන්න ඕනේ. මට අපි ඒක සිංහලෙන් කරනවා නම් ඊට වඩා හොඳයි. මට ඕනි thumbnail nail එකක් for YouTube. ඊට පස්සේ සයිස් එක දාන්න කලින් ඒකේ අඩංගු වෙන ඒවා ලියන්න ඕනේ. අපි හදමු. දැන් ඔයාලට පහළ වන්නේ මොකද කියන එක අපි මම වීඩියෝ එකට එහෙම හැදුවේ නැත්තම් අපි වෙන ජීනියස් විදියට කරනවා. ඊට පස්සේ අපි යටින් දාන්න ඕනේ සයිස් 16යි 9 කියලා. ඊට පස්සේ අපි මේක මෙන්න මේ සබ්මිට් බටන් එක ඔයාලට පේනවනේ. එන්නේ සබ්මිට් බටන් එක ටච් කරගන්න ඕනේ. ඊට පස්සේ ඉතින් මේකෙන් අයින් වෙන්න එපා. මොකද වෙලාවකට මේකෙන් මේව වෙනවා. මොකද ඒකට කියන්නේ හරියට වෙන්නේ නෑ. ඉතින් මේකේ පේනවනේ රෙෆ්‍රයින් එහෙම එක එක වෙනවා. ඒවා ගණන් ගන්න එපා. ඔයාලා දිගටම මේකේ ඉන්න. ඉතින් මෙහෙම තියෙන වෙලාව ඔයාලා මොකද්ද කරන්න ඕනේ? දැන් මම මගේ YouTube channel එක subscribe කරන්න. ඉතින් මෙන්න මේ වගේ එකක් ආවේ. ඊට පස්සේ මේකේ කලර් එක, සෝරි මට වැරදුනානේ. කලර් ෆීල්ඩ් එක අපි අයින් කරමු. කලර් සෝරි මොකද්ද ඒ වුනේ අපේ ෆෝන් එකට වුණා. මේක තමයි දැන් අපේ මේක අපේ මොකද්ද ඒකට කියන්නේ අපේ thumbnail එක මෙන්න මේ වගේ ලස්සන එකක් තියෙනවා. ඇයි මේ දේවල් මෙහෙම වෙන්නේ? රහස මෙන්න. මෙන්න මෙහෙම එකක් එනවා. අපි ඒක ටක් ගාලා මෙහෙම ටච් කරගන්න ඕනේ. ඊට පස්සේ අපි ටික වෙලාවක් යනවා ඉන්න. ඉතින් මෙහෙම සේව් වුණාම අපි මේ ඕපන් කියන එක අයින් කරන්න ඕනේ. ඊට පස්සේ අපි මේක දැන් ටක් ගාලා යන්න ඕනේ ඔයාලා ගැලරි එකට. ඊට පස්සේ ඔයාලා ඒක බලාගන්න. මොකද අපි කාලය ගත්තා විනාඩි 3ක්. ඒ හින්දා අපි අද වීඩියෝ එකෙන් සමුගන්නවා.